ආයුබෝවන් යාළුවෝ හැම දෙනෙක්ටම අද ඔයාලා එකතු වෙලා ඉන්නේ SL Jinesh Pro වීඩියෝ channel එකත් එක්ක මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ artificial intelligence කියන්නේ මොකක්ද කියන්නේ. එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය අපි AI කියලා කියනවා කෙටියෙන්. මොකද්ද මේ කෘත්‍රිම බුද්ධිය කියන්නේ, කොහොමද මේ දේ වෙන්නේ කියන කාරණාව ගැන තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මගේ channel එකේ. කෘත්‍රිම බුද්ධිය කියද්දී යාළුවෝ අපේ මනස ඉස්සරලා නිර්මාණය වෙන කම්පියුටර් එකක්. කෘත්‍රිම බුද්ධිය කියන්නේ කාට උනත් මතක් වෙන්නේ කම්පියුටර් එකක්. ඉතින් කම්පියුටර් එකකට සාමාන්‍යයෙන් අපි ඉන්ස්ට්‍රක්ෂන් දෙන්න ඕනේ. උදාහරණයක් විදිහෙන් ගත්තහම අපි කීබෝඩ් එකේ A අකුර ප්‍රෙස් කරොත් අපිට ඒ අකුර ටයිප් වෙනවා. ඒ වගේ අපි එයාට කියන්න ඕනේ මේ දේ කරන්න එපා කියලා. අපි කලින් අන දෙන්න ඕනේ. ඒක තමයි අපි software එකක් විදිහට ෆෝන් එකට app එකක් විදිහට ඇතුළත් කරන්නේ ඒ instruction ටික තමයි. ඉතින් යාළුවනේ අපි දැන් බලමු කම්පියුටර් එක කෘත්‍රිම බුද්ධියක් වෙන්නේ කොහොමද කියලා. ICT කරන කට්ටිය දන්නවා කම්පියුටර් ගුණාංග යටතේ කියනවා no feeling no IQ කියලා. ඒ කියන්නේ යාළුවනේ කම්පියුටර් එකට හැඟීම් දැනීම් සහ බුද්ධියක් නැහැ කියන එක. ඉතින් මේ හැඟීම් දැනීම් බුද්ධිය කම්පියුටරයට එකතු වුණාම තමයි මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නිර්මාණය වෙන්නේ. සරලවම කියනවා නම් මිනිස්සුගේ ඉන්වොල්ව්මන්ට් එකක් නැතුව මැදහිත්වීමක් නැතුව දෙයක් හිතලා කරන්න පුළුවන් නම් ඒ හැකියාව කම්පියුටර් එකකට එනවා නම් ඒ තමයි AI ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්. එහෙමත් නැත්නම් කෘත්‍රිම බුද්ධිය කියලා අපි සරලව හඳුන්වන්නේ. ඉතින් යාළුවනේ මේ දේ කොහොමද වෙන්නේ? පොඩ්ඩක් හිතලා බලන්න. අපේ මොළේ කියන්නේ නියුරල් නෙට්වර්ක් එකක්. අපේ සංවේදී ඉන්ද්‍රියන් වලින් එන දත්ත පාවිච්චි කරලා අපිට ඉගෙන ගන්න පුළුවන්. ඒ දත්තම පාවිච්චි කරලා අපිට අලුත් තීරණ ගන්න පුළුවන්. ඒ වගේම මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නියුරල් නෙට්වර්ක් එකටත් මේ වැඩේ මේ විදිහටම කරන්න පුළුවන්. හැබැයි අපේ මොළයට වැඩිය 100,000 වාරයක් වේගයෙන් මේ ප්‍රොසෙස් එක මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නියුරල් නෙට්වර්ක් එකෙන් කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ගත්තහම යාළුවනේ චෙස් සහ ගෝ කියන්නේ මිනිස් මොළයේ ගොඩක් වෙහෙසලා කරන්න ඕන ක්‍රීඩා දෙකක්. මේ දෙකේ ලෝක ශූරයෝ දෙන්න මේ මැතකදී චෙස් සහ ගෝ කියන ක්‍රීඩා දෙකේ ලෝක ශූරයන් දෙදෙනා මේ කෘත්‍රිම බුද්ධියෙන් පරාජය වුණා. බලන්න පොඩ්ඩක් හිතලා මිනිසා විසින්ම නිර්මාණය කරපු මේ කෘත්‍රිම බුද්ධිය මිනිසාවම අභිබවා ගියපු හැටි. ඉතින් යාළුවනේ ඊළඟ දේ තමයි අපි මේ කෘත්‍රිම බුද්ධිය කොහොමද පාවිච්චි කරන්න කියලා. අපේ Android phone එකක් ගත්තොත් ඉන්බිල්ට් තියෙනවා Google Assistant. ඊට පස්සේ එතනින් එහා ගියාට පස්සේ iPhone එකක් Apple phone එකක් ඇතුලේ Siri ඉන්නවා. ඊට පස්සේ Amazon Alexa. ඒ වගේ කෘත්‍රිම බුද්ධි අපි දැනටමත් පාවිච්චි කරනවා. මම මේ කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ කෘත්‍රිම බුද්ධිය උපයෝගී කරගෙන අපේ ඔෆිස් එක නැත්නම් අපේ නිවස ස්මාර්ට් කරගන්න කොහොමද කියලා. මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ අනිත් වීඩියෝ එකේ අනිවාර්යයෙන්ම ඒ ගැන කතා කරනවා. ඒ නිසා තමයි මම මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන පොඩි හැඳින්වීමක් සරලව කෙටියෙන් ඔයාලට අරන් ආවේ. මොකද මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන ටොපික් එක විනාඩියකින් දෙකකින් කතා කරලා ඉවර කරන්න පුළුවන් ටොපික් එකක් නෙමෙයි. මේක පුළුල් පරාසයක වීදෙන මාතෘකාවක්. ඒක නිසා පොඩි අයිඩියා එකක් ගන්න තමයි මම මේ වීඩියෝ එක ඔයාලට අරන් ආවේ. ඉතින් යාළුවනේ මාත් එක්කම රැඳිලා ඉන්න අලුත් තාක්ෂණය ගැන අපි කොහොමද මේ තාක්ෂණය අපේ ජීවිතවලට එකතු කරගන්නේ කියලා නිරතුරුවම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ channel එකෙන්. එහෙනම් අදට මම ගිහින් එන්නම්. මතක ඇතුව පහළ තියෙන subscribe button එක touch කරලා subscribe එකක් දාලා bell icon එක click කරන්න. එහෙම වුණොත් මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාගේ phone එකට notification එකක් එයි. එහෙනම් අදට මෙච්චරයි. අනිත් වීඩියෝ එකේ අනිවාර්යෙන් smart home ගැන එක voice command එකකින් අපේ ගෙදර පාලනය කරන්නේ කොහොමද කියලා මම අරන් එනවා. එහෙනම් ගිහින් එන්න යාළුවෝ හැමදෙනාටම සුබ දවසක්.